බුදුරජාණන් වහන්සේ වදාළ රාගයෙන් පිච්චෙන දෙන්නෙක් ඉන්නවා. එක්කෙනෙක් බණ අහනවා, එක්කෙනෙක් බණ අහන්නේ නැහැ. එක්කෙනෙකුට රාගයෙන් නිදහස් වෙන්න උවමනාව තියෙනවා, එක්කෙනෙකුට උවමනාව නැහැ. දෙන්නම එක විදියට රාගයෙන් පිච්චෙනවා. මේ දෙන්නම මැරෙනවා. එක්කෙනෙක් පහළ උප්පත්තියක් ලබනවා, එක්කෙනෙක් ඉහළ උප්පත්තියක් ලබනවා. මේ ලෝක සත්වය කල්පනා කරන මොන් දෙන්නම රාගයෙන් පිච්චි හිටියේ. ඇයි තැන් දෙකක ඉපදුනේ කියලා. ඒක වෙන කෙනෙකුට පේන්නේ. බුදුරජාණන් වහන්සේගේ ප්‍රඥා ඇසට පේනවා. මෙයා ධර්මයේ ඇහුවා, ධර්මයෙන් විසඳුම් හෙව්වා. ඒ නිසා මෙයාව අහපු ධර්මයෙන්, උත්සාහ කරපු ධර්මයෙන් මෙයා උස්සලා දැම්ම වෙන උප්පත්තියකට. දහම් සැඩපහරෙන්. ඒක බුදුරජාණන් වහන්සේගේ බුදු ඇසට පේන්නේ. ඒක පුරුෂ පුද්ගල පරෝපරියත්ත ඥානය. මේ ප්‍රඥාව බුදුරජාණන් වහන්සේගේ. තරහයෙන් පුපුරන දෙන්නෙක් ඉන්නවා. එක්කෙනෙක් බනහනවා, එක්කෙනෙක් බනහන්නේ නැහැ. එක්කෙනෙක් තරහෙන් මිදෙන්න උත්සාහ කරනවා, එක්කෙනෙක් උත්සාහ කරන්නේ නැහැ. එක්කෙනෙක් ධර්මයේ තුලින් විසඳුම් හොයනවා, එක්කෙනෙක් ධර්මයේ තුලින් විසඳුම් හොයන්නේ නැහැ. මේ දෙන්නම මැරෙනවා. එක්කෙනෙක් පහත් උපතකට යනවා, එක්කෙනෙක් ඉහළ උපතකට යනවා. එතකොට මේක දකින්න කෙනෙක් කල්පනා කරනවා මේ දෙන්නම තරහින් පුපුර හිටියේ. ඇයි තැන් දෙකක ඉපතුනේ? ඒකට උත්තරයක් කියන්න වෙන කෙනෙකුට බෑ. බුදුරජාණන් වහන්සේ වදාළා, බුදුරජාණන් වහන්සේ බුදු ඇසින් දකිනවා. මෙයා දහම් සැඩපහරට වැටුණ තරහ තිබ්බට. ඒ නිසා මෙයා දහම් සැඩපහරෙන් උස්සලා දැම්මා. ඒකනේ බනහපු ගෙම්බා දෙවියන් අතර ඉපදුනේ. හැම ගෙම්බම ඉපදෙනවද? ඒතර ගෙම්බන් අතර හිටපු කෙනෙක් දෙවියෝ අතරට විසික කරලා දැම්මේ මොකද්ද? දහම් සැඩපහර. ඒකයි දුවේ පුතේ කියන්නේ බණ ටිකක් අහපල්ලා කියලා. බුදුරජාණන් වහන්සේගේ ප්‍රඥාවට උඹලා අද පහදින ප්‍රසාදය උඹලා උස්සලා දානවා ඉහළ උප්පත්තියකට. ඇන්දිවත නැතිවි, සිහිසුන් නැතිවි පිස්සියක් වගේ පටාචාරාවේ. ඒ පිස්සියක් වගේ ආපු පටාචාරා මුනි රහත් මුනිවරු අතරට විසිකකලේ මොකෙන්ද? දහම් සැඩපහරෙන්. දහම් සැඩපහරෙන්. මිනිමරුව අතර හිටපු අංගුලිමාල රහතන් වහන්සේලා අතරට විසිකලේ කවුද? දහම් සැඩපහර. කුමක්ද දහම් සැඩපහර? කොතනින්ද පටන් ගන්නෙ? දසබල සීලප්පබවා නිබ්බාන මහා සමුද්ද පරියන්තා. ඒ තථාගතයන් වහන්සේ නැමැති සෛලමේ පර්වතයෙන් තමයි අමා මහ දියදහර ගලන්නේ. ඒ දියෙන් තමයි මේ සත්වයා සැනසෙන්නේ. බුදුරජාණන් වහන්සේගේ හදවතේ තියෙන රුධිරේ තමයි ප්‍රඥාව. බුදුරජාණන් වහන්සේගේ කයේ ආශ්වාස ප්‍රශ්වාසයේ තමයි ප්‍රඥාව. බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ තියෙන ජීවේ තමයි ප්‍රඥාව. බුදුරජාණන් වහන්සේගේ නෙත් සංගලේ තියෙන ප්‍රාණය තමයි ප්‍රඥාව. බුදුරජාණන් වහන්සේගේ බුදු මුව මඩලේ තියෙන වචනය තමයි ප්‍රඥාව. බුදුරජාණන් වහන්සේ වනාහි ඒකාන්තයෙන් මහා පඤ්ඤෝ, පුතු පඤ්ඤෝ, තික්ක පඤ්ඤෝ, හාස පඤ්ඤෝ, ජවන පඤ්ඤෝ, බුදුරජාණන් නිබ්බේධික පඤ්ඤෝ, මහා ප්‍රඥාවෙන් බබලන මුනිවරයා. මහා ප්‍රඥාවන්තයා, මහා ප්‍රඥාවන්තයා කියලා යමෙකුට කියනවා නම් ඒ තමයි අපගේ තථාගත රහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ. බුද්ධ ශාසනයේ අවසාන යුගයේ මේ ධර්මශාලා පිරීලා යන අවසාන යුගය. ඒ යුගයේ අවසානයේ ධර්මශාලා පිරෙන කාලෙට ශාලාවල් හදන්න. ආය ඔයාලා ජීවිතේක මොකක් හරි පිනකින් මනුස්ස ලෝකෙ ඉපදිලා කෝටිපතියෙක් වෙලා මේ වගේ දසගුණයක් විශාල ධර්මශාලාවක් හැදුවත් ඒ වගේ පිරෙන්න මිනිස්සුත් නැහැ. ඒ වගේ බණ කියන්න හාමුදුරුවරුත් නැහැ. ඉන්න කාලේ කරන්න. දැන් මෙච්චර හරියක් මේ ධර්මශාලාවේ මේ ගාල්ල මහමෙවුනා භාවනා සුපුට සම්බන්ධ පින්වතුන් එකතු වෙලා මේ ධර්මශාලාව හදාගත්තා. මේ මූලික කටයුතු ඉක්මනට ඉතින් අපි සිහිපත් කරනවා මේ ධර්ම දේශනාව මේ විස්තරේ මාධ්‍යයක හරි යනවා නම්
ඒ සියලු දෙනා එකතු වෙන්න මේ පින්කමත් එක්ක. ඒ සඳහා ශක්ති පමණින් ඈතක ඉන්න කෙනෙක් නමුත් කොටස්කාරයෙක් වෙන්න. සම්බන්ධ වුණ පින්වතුන් සන්තෝෂයටපත් වෙන්න. ලෝකේ හැම තැනම අසත්‍ය ඇහෙද්දී එක ධම්සභා මණ්ඩපයක ධර්මය ඇහෙනවා, සත්‍ය ඇහෙනවා. කෙලෙස් සංසිඳවන්න බණපද ඇහෙන තැනක්. ඒ තැනක් කළා කියන්නේ, ධර්මය ඇහෙන තැනක් කළා කියන්නේ සත්‍ය රකින්ට අනුබල දුන්නා. අනාගතයට සත්‍ය රැකෙන්න සැලැස්සුවා. බොහෝ දෙනෙකුට සත්‍ය අහන්න සැලැස්සුවා. ඒ පින්බලෙන් ඔහුට සත්‍යම අවබෝධ කරවනවා. පුදුම සහගතයි පින්වත්නි, පිනේ විපාක. පිනේ විපාක පුදුම සහගතයි.